ලෙවල් ඉවර කරලා ඉන්න දරුවෙකුට පටන් ගන්න පුළුවන්. ඔතනින් පටන් ගන්න පුළුවන් නේද? ඒක තමයි වැදගත්කම. පටන් ගන්න පුළුවන් තැනට අපි හදලා තියෙනවා. ඔව්. එයා එතෙන්ට ආවට පස්සේ ඒක කියන්න ඕනේ. මොකද අපි කිව්වොත් රැල්ලට යන විදිහේ දේවල් කරන්න අවශ්‍ය නෑ. තමන්ගේ හිතේ තියෙන්නේ මොකද්ද? අද අපි දන්නවා දරුවෝ අර සාම්ප්‍රදායික වෘත්තයන් වලට එන්න කැමති නෑ. ඔව්. සහ ලංකාවේ සහ ලෝකයේ ඉතාම ඉහළ පෙළේ ආදායම් ලබන ක්ෂේත්‍ර තියෙනවා. ඒවා සමහරවිට අපි දකින බහුල ක්ෂේත්‍ර නොවෙන්න පුළුවන්. ඒතර ඒ හැම දෙයක්ම අපි ගාව තියෙනවා. සහ දරුවෙක් වෙනුවෙන් අපි ළඟට එන දරුවෙක් වෙනුවෙන් අපි විශාල කාලයක් වැය කරනවා එයාට අවශ්‍ය මාර්ගෝපදේශන දෙන්න. ඒක ඉතා වැදගත්. එතකොට එයා එන්නේ සමහර වෙලාවට ඕ ලෙවල් ඉවර කරපු දරුවෙක් එන්නේ ලොකු අදහසක් නැතුව. සමහරට එයාගේ යාළුවෝ කරන නිසා. අපි ළඟට ආවාට පස්සේ අපි ගත කරන එයත් එක්ක සෑහෙන කාලයක්. එයාගේ ආසාව මොකද්ද? එයාට වෙන්න ඕනේ මොකද්ද? එයාගේ ආර්ථික තත්ත්වය කොහොමද? එයාගේ ඇත්තටම එයාගේ අපි කිව්වොත් මේ සිහිනවලට උදව් කරනවා.